සුළුසුම් බවත් ලදසුම් ගෙනෙන ඔබගේ YouTube channel එක ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන් තලපුණු තවත් උණුසුම් බවක්. සොලමන් දූපත් සමෝහය අසල ප්‍රේවට් මාපකයේ 1.73ක බලත් වෙන්නිතු භූමිකම්පනයක් සිදු වෙති බව ඇමරිකානු භූවිද්‍යා සමීක්ෂණ ආයතනය නිවේදනය කර සිටිනවා. මේ අතර ඉන්දුනීසියාවේ ජාවා දූපතේ ඊයේ ඇති වූ ප්‍රේක්ෂක මාපකයේ 1.56ක ආගේ තියෙන භූමිකම්ප වෙන මේකේ පුද්ගලින් සංඛ්‍යාව 162 දක්වා ඉහළ කුස ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කර සිටිනවා. සිදුවීම තුවරණ වූ පිරිස 700කට අධික වන අතර කලාවට ගොඩනැගිලි වලට යටතේ සිටින පුද්ගලින් සොයා සහන සෙවෙකින් මෙහෙම් දිවත් කර ඇත. මෙවැනි උණුසුම් පුවත් ලදසින් දැන ගැනීමට ඔබගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.